මෙහෙමයි කියන්න තියෙන්නේ, මේ කෙල්ලෙක් නැති එකා ඒ ඒ හූ හූ කියන කියන්නේ හරිද බඩුකාරයට? මේ අද මම මේ උපවාසයක් කරන කුණුහරුප කියන්නේ නෑ කියලා මං හිතාගෙන හිටියේ. ඒ වුණාට උඹලා වගේ පුතාලා එක්ක අපිට මේකේ කුණුහරුප ලෝකේ ඉන්න බෑ. අන්න ඒකයි මෙතන තත්ත්වේ. අපෙත් මහත්තයෝ ලේ කෝප වෙනවා හරිද? කෙල්ලෙක් නෑ ගගා අම්මට එන්නේ මේකේ කෙල්ලෙක් දාගත්ත දවසල තොපේ ගෙදර ඉස්සරහට එන්නේ මම ඉස්සෙල්ලම කෙල්ලවත් එක්ක. අපේ අම්මට පෙන්නන්න කලින් තොට පෙන්නන්නේ. තෝ දැනගනින් මේ ලේ කෝප වෙලා මං කතා කරන්න උපවාසය අද නවත්තනවා. හෙට කරනවා. ඒ වුණාට මේක මතක තියාගන්න මහින්ද නෙවෙයි තෝ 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 අහු වුණොත් මං අල්ලලා ගහනවා පොළවේ. කෙල්ලෙක් නැහැ කියලා කියන්න එපා. මං මේ සියලුම කෙල්ලෝ නැති කොල්ලෝ වෙනුවෙන් තමයි හඬ නගන්නේ. ජනිත ඉන්නවා, මලිදු ඉන්නවා, අපේ රහල් මල්ලි ඉන්නවා සංගමේ. උඹලත් තොපි 70 මේ අහිංසක කොල්ලොන්ගේ හිත් රිදවන්න එපා. මං මේ උන් වෙනුවෙන් කතා කරන්නේ. ලේ කෝප වෙලා ඉන්නේ. ජනිත කෙල්ලෙක් නැති එකයි කියලා නම් කියන්න එපා බඩුකාර වෙන්න පුතා. තෝ වගේ උන් කෙල්ලෝ 50ක් විතර ටෝක් කරාම අපිට කොහෙන්ද කෙල්ලෝ? උඹ අන්න ඒක තේරුම් ගනින්. මගේ ලේ කෝප වුණා. මම දැන් සංසුන්. උඹ මහා පුතේ. අවුල නෑ, උන් නිමුණ මචං අද. පොඩ්ඩක් කිපිලා හිටියේ පළවෙනි..